ඔන්න මං අද වීඩියෝ එකෙන් ගෙනාවා තවත් මාව make yourself happy වෙන ප්‍රොඩක්ට් එකක්. Confetti London. ඕ මේක මං හොය හොය හිටියේ මම වෙනත් වීඩියෝ එකක සේරින් සංජානද කොහෙද මම දැකලා මම ආස වෙලා හිටියා. මේ බලන්න මේකේ ගාන 2499 මාර ගණන් guys. මේ and ඒකේ date of production තියෙන්නේ see on pack කියලා. පොඩ්ඩක් ඉන්න මං ඔයාට හොයලා කියන්න. මට පේන්නේ නෑ. මේ තියෙන්නේ, මේ තියෙන්නේ, මේ තියෙන්නේ. මේක කවදද තියෙන්නේ? පොඩ්ඩක් ඉන්න. ඔව් මේක ප්‍රොඩක්ෂන් එක තියෙන්නේ 2025. ඒ වුණාට අපි මේක ගහලා බලමු නේද? මම ආසාවෙන් හිටියේ කොන්ෆෙටි එකක් ගන්න. මේක coral, coral. I don't think it's coral. Coral කියලා කියමුකෝ. මේක coral තමයි මේක තීම් එක. ඩියෝඩරන්ට් බොඩි ස්ප්‍රේ එකක්. ඉතින් මේක හොඳයි මට කොහේ හරි වැඩට යනකොට ගහගෙන යන්න ඩියෝඩරන්ට් එක. අපි පොඩ්ඩක් බලමු මේකේ ස්මෙල් එක. අපි ස්මෙල් ටෙස්ට් එකක් කරන්නයි යන්නේ. ඔය ඉන්න පොඩ්ඩක් ඉන්න. ඔන්න ගයිස් දැන් මං ගහන්න යන්නේ. වා මේක මගේ නහයට ගන්න ඕනෙත් නෑ. මේක මාර සුවඳයි. වා ඒක මාර සුවඳයි. මේක ඒක මට තේරෙන්නේ නෑ ඒක නිකන් ෆ්ලෝරල් ස්මෙල් එකක් වගේ. මේකේ ෆ්ලෝරල් කියලා නෙමෙයි හැබැයි ගහලා තියෙන්නේ බට් ඒක ෆ්ලෝරල් වගේ. මේ මගේ ෆස්ට් කොන්ෆෙටි එක. මම ඉතින් කලෙක්ෂන් එකක් කරන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා. මේක හොඳ නම් මම තව තව ගන්නවා. මම තාම පාරට දැම්මේ නෑ. මේ ගත්තේ ඊයේ මම ගත්තේ මෙහෙන්. කොහෙද කූල් ප්ලැනට් එකේ තමයි තිබ්බේ මේක. මේක ලන්ඩන් වල එකක්. සාමාන්‍යයෙන් මං ලන්ඩන් වල ප්‍රොඩක්ට්ස් වලට මාර කැමතියි, එංගලන්ඩ් වල ඒවට. So guys මේකක් ගන්න, ඒ කියන්නේ මෙහෙමයි. ඔයගොල්ලෝ ගන්නවා නම් once a month එකක් අරගෙන ඔයගොල්ලන්ට මේ පර්ෆියුම් එකක් ගෑවම එනවනේ මාර සෙල්ෆ් කොන්ෆිඩන්ස් එකක්. ඉතින් ගන්න මේක සමහරක් වෙලාවට අපි මාසෙට මම මාසෙට එකක් තමයි ගන්නෙ. හැබැයි ඉතින් එතකොට කලෙක්ෂන් එකක් එනවා මේ. ඒ කියන්නේ ඒක පර්ෆියුම් වෙන්න පුළුවන්, ඒක ලිප්ස්ටික් වෙන්න පුළුවන්. ඉතින් මාසෙට පොඩි ගාණක් තියාගෙන මම චුට්ටි චුට්ටි දේවල්, මම ආස දේවල්, ලොකු පහේ දේවල් නෙමෙයි ගන්නවා. ඉතින් මේ දා සැරේ මම ගන්න හිතුවේ කොන්ෆෙටි පර්ෆියුම්. දැන් මං ගාව තියෙනවා තව ගත්තු සමහර පරණ පර්ෆියුම් මං වීඩියෝස් තාම දාලා නෑ. මං ඒවත් ඔයගොල්ලන්ට කරන්න. මේක highly recommended deodorant spray එකක්. මම දිගු කාලීනව ගනීද කියලා නම් මතක නෑ. මතක තියාගන්න ඩේට් එක බලන්න, ගත්ත ගමන් ඩේට් එක බලන්න මේවා ගහන්න කලින්. ඉතින් ඔයගොල්ලන්ටත් පාවිච්චි කරන්න කියලා මං බලාපොරොත්තු වෙනවා මේ පාවිච්චි කරයි කියලා. මේක මේ මම මේ මට paid advertisement එකක් නෙමෙයි මේක. But I like it. ඉතින් මම ආස කරන දේවල් මම කැමති සහ මම හොයාගත්ත ලස්සන දේවල් මම ෂෙයා කරනවා. It smells really good. මේ පළාතම සුවඳයි. ඉතින් try this if you like, and ඔයගොල්ලෝ ගැන් ඔයගොල්ලෝ කොන්ෆෙටි අරන් තියෙනවා නම් ඔයගොල්ලෝගේ experiences inbox කරන්න, and please අපේ channel එකට subscribe කරන්න අමතක වෙන්න එපා. So until next time, make yourself happy, subscribe to our channel, take care and bye bye. අපේ අනිත් වීඩියෝස් උත් බලන්න අමතක කරන්න එපා. ටටා..